This channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. I'm all the sins that you can't confess. I'm just your ghost if we're not undressed. Part of me wish that we never met, but you act like we never. Got too wasted in the bathroom of your parents' house. Then you kissed me in the backseat of a taxi. Hi guys, this is online SLPC user description. Like in the interesting video, a couple of hamoma Abode killer piligana. Eating other video can balamu kohoma the gola kalin deck of a game desktop picker clean with the customized karaganikila. Eating video and a kalingotama at my YouTube channel like a subscribe color than subscribe color up a YouTube channel like a ticket to win there. Hang up your mother. Reading what I make desktop customized Kerana Puddy Mulim Punchy software download Kerana, Adathini Google again search Kerana Rainmeter Kera website link in description. Kerana, on my website, game in a May Rainmeter Kena within download button Kathina, and download button click Kalame Rainmeter Kena Punchy Punchy MB Podiganaga software download Kerana, non me download button click Kala. ඉතින් download කරගත්තට පස්සේ ඔයා download the folder එකට ගිහින් මේ විදිහට right click කරලා run as admin දිස්තර දීලා සාමාන්‍ය software එකක් විදිහට මේ application එක install කරගන්න. මේ විදිහට install කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට මේ skin දෙක තුනක් apply වෙනවා වගේ home screen එකේ. ඔකරන්න මේ skin ටික unload කරගන්න ඕනේ ඒක වඩ තියෙන්නේ මේ skin එක උඩ right click කරන්න. මේ දෙයට right click කරලා මෙතන unload skin කියලා දෙනවා අන්න එක දෙන්නේ මේ දෙයට මේ හැම එකම unload skin කියන දීලා මේ ඔක්කොම ටික unload කරගන්න. අපි දැන් ලස්සන skin ටික download කරගෙන යන්නේ ඊට කලින් ඔයා මේ desktop icons ටික hide කරගෙන ඉන්න ඕනේ. ඒකට ඔයා right click කරලා view ගිහින් show desktop icon වලට tick එක දාලා තියෙනවා මේ tick එක අයින් කරගන්න. ඊට පස්සේ ආයෙමත් දැන් ඔයා Google Chrome web browser එකට යන්න ඕනේ. අපි දැන් rainmeter skins download කරන්න ඕනේ. Lock එක මෙන්න මේ වගේ දේවල්. ඉතින් ඔය Google Chrome browser එකට ගිහින් search කරන්න ඕන rainmeter skins කියලා. ඉතින් මේ website එකේ link එක තමයි description area එකේ දාලා තියෙනවා. ඒ දෙනින් උන තේ website එකට යන්න පුළුවන්. මෙන්න rainmeter skins කියන website එකට ඔයා යන්න ඕන. ඉතින් මම මේ website එකට ගිහින් මෙතන ගොඩක් rainmeter skins තියෙනවා. මේ clocks, themes මේව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම එතනින් clock එක download කරනවා. මම මෙතනින් select කරගන්න යන්නේ නැහැ. මෙතන උඩ තියෙනවා search bar එකක්. අනේ search bar එකට මම click කරනවා. click කළාම මම search කරනවා north west කියලා. north කියලා search කරාම එනවා. මෙන්න මේ පළවෙනි දෙන skin එක මේක double click මේකට click කරන්න click කරාට පස්සේ මම ඔකේ තැනකට එනවා. ආවට පස්සේ මේ skin එක මෙතන download button එක දීලා download කරගන්න පුළුවන් ඔයාට. ඒක download කරගත්තට පස්සේ ඒ skin එක උඩ මේ දෙ skin එක download වෙලා තියෙනවා. ඒ skin එක උඩ right click කරාන ඊට පස්සේ install to rainmeter කියන එක දීලා මේ skin එක install කරගන්න. මේ දින ඉස්ට්‍රෝක් කරාට පස්සේ ඔයා කරන්න ඕන වගේ task bar එකේ යටවට බලා ගන්න පුළුවන්. මේ වගේ ඊතල එකේ එක උඩ click කරන්න click කළා මෙතන අපේ rainmeter software එක තියෙනවා මේ වගේ water drop එකක් වගේ icon එකකින් ඒක උඩ click කරන්න click කරාට පස්සේ මේ වගේ තැනකට එනවා. ඒ තැනදී ඔයාලා බලා ගන්න පුළුවන් folder එකක create වෙලා north west කියලා. එහෙම create වෙලා නැත්නම් යට තියෙනවා refresh කියලා tab button එකේ එක උඩ click කරලා refresh කරාම මේක වැටෙනවා. ඉන්ස්ටෝල් කරපු ඔක්කොම skins ටික වැටෙනවා. එතනින් ඔයා මේ drop down එක click කළා මෙතනින් මේ clock කියන එක වට පුළුවන් load කර කර මෙතන load කියන එක දීලා ඉතින් clock එක තව ගොඩක් දේවල් තියෙනවා theme player කියලා එකක් තියෙනවා ඔයගේ මේ ඕන මේක load කර ගන්න පුළුවන් ඔයගේ home screen එකට මම මෙතනින් clock එක සහ මෙතන තියෙන visualize කියලා එකක් යටම මම ඒ visualize එක load කර ගන්න මේ දේ load කියන එක දීලා මම clock එක load කර ගන්න clock එකත් load කර ගන්නම් visualize එකත් load කර ගන්නවා. I want to make clock එක හරි ගියේ නෑ මම වෙන clock එකක් අපි දැන් download කරමු. ආයුවා rainmeter website එකට යන්න ඕන. ගිහින් මෙන්න මෙතන තියෙන ආපු ගම මෙන්න මෙතන mont කියලා theme එකක් මෙන්න මේ theme එකව download කරගන්න ඕන. ඊට ගිහින් කලින් skin එක download කරලා දෙන්න download කරගන්න.
විදිහට ඩවුන්ලෝඩ් කළා. ඩවුන්ලෝඩ් කරලා ලොකේෂන් එකට ගිහින් ඒ ස්කින් එක අර කලින් ස්කින්ස් ඉන්ස්ටෝල් කරලා දෙලි ඉන්ස්ටෝල් රේන්මීටර් දීලා ඉන්ස්ටෝල් කරගන්න මේ ස්කින්ස්. හරි විදිහට ඉන්ස්ටෝල් කළා. ඔයා එම රේන්මීටර් සොෆ්ට්වෙයාර් එකට ගිහින් මෙතන රීෆ්‍රෙෂ් කියන එක දුන්නාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මොන්ට් කියලා තවත් මේ විදිහට ෆෝල්ඩර් එකක් ක්‍රියේට් වුණා. එතනින් ඩ්‍රොප් ඩවුන් එක සිලෙක්ට් කළා. ක්‍රොප් ක්ලොක් කියන එකට ගිහින් ඒක ලෝඩ් කරගන්න. ලෝඩ් කළා අපි අර කලින් ලෝඩ් කරාද ක්ලොක් එක මේ විදිහට රයිට් ක්ලික් කළා. අන්ලෝඩ් ස්කින් දීලා ඒක අන්ලෝඩ් කරගෙන මේ ක්ලොක් එක ඇඩ් කරගන්න මෙන්න මේ විදිහට. විදිහට ඇඩ් කළා. ඊට අදින් මම ඇඩ් කරගන්නවා මගේ විසුවලයිස් එක. මේ විදිහට මම ගාන්ට් ඇඩ්ජස්ට් කරලා හදාගන්න. මොකද මම වැඩි ස්කින් සෙට් කරන්න යන දොර කැතයි. මේ විදිහට ඇඩ් කළා. ඊට පස්සේ මම කරන්නේ දැන් අපිට ඔක්කොම හදාගෙන ඉවරයි. අපිට දැන් තියෙන්නේ මේ වෝල්පේපර් එක චේන්ජ් කරන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා වෝල්පේපර් පැක් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලේ වෝල්පේපර් පැක් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් ඒරියාක තියෙන ලින්ක් එකෙන් ගින් ඩවුන්ලෝඩ් කරලා රයිට් ක්ලික් කරලා එක්ස්ට්‍රැක්ට් හියර් කියන එක දීලා මේ ෆයිල් එකව එක්ස්ට්‍රැක්ට් කරගන්න. වින්ඩ්‍රකින් සොෆ්ට්වෙයාර් එක හෝ වෙනත් සොෆ්ට්වෙයාර්ස් යූස් කරලා ඊට පස්සේ දැන් බලමු මේ මම ඔයගොල්ලෝ දීලා තියෙන වෝල්පේපර් පැක් එකේ ප්‍රිව්යු කීපයක්. මොනවාද මේ වෝල්පේපර් පැක් එකේ මම දීලා තියෙන වෝල්පේපර්ස් කියලා අපි දැන් බලමු. That you can't confess. I'm just your ghost if we're not undressed. A part of me wished that we never met, but you act like we never had to waste it in the bathroom of your parents' house. Now you kissed me in the backseat of a taxi ride. ඕන වෝල්පේපර් කොට රයිට් ක්ලික් කරලා සෙට් ඇස් ඩෙස්ක්ටොප් බෑක්ග්‍රවුන්ඩ් කියන එක දීලා ආට පුළුවන් වෝල්පේපර් එක වගේ හෝම් ස්ක්‍රීන් එකට ඇඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේ වෝල්පේපර් එක මෙතන තියෙනවා. මෙන්න මේ වගේ වෝල්පේපර්. මෙන්න මේ වෝල්පේපර් රයිට් ක්ලික් කරලා සෙට් ඇස් ඩෙස්ක්ටොප් බෑක්ග්‍රවුන්ඩ් දීලා මේ විදිහට මගේ වෝල්පේපර් එක ඇඩ් කරගන්නවා. ඇඩ් කරලා මම දැන් වැඩි මොනක් තව ඇඩ් කරන්න යන්නේ. දැන් අපිට බලමු මේ අපි ඇඩ් කරගත් ඔඩියෝ විසුවලයිස් එක වැඩ කරනවද කියලා. ඉතින් අපි ඒකට මියුසික් එක ප්ලේ කරලා බලමු. මම ඉදිරියට මියුසික් එක ප්ලේ කරගන්නවා. ප්ලේ කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ඔඩියෝ විසුවලයිසර් එක මෙතන ප්ලේ වැඩ කරනවා. වෙන දේ ඔඩියෝ විසුවලයිසර් එක ඔඩියෝ කරනවා ප්ලේ වෙනවා. හරි ඉතින් අද ඔච්චරයි මම ඇඩ් කරන්න ස්කින්. තාමනත් වෙන ස්කින් සෙට් කරන්න නැහැ. නියොන් ෆේස් වගේ ස්කින් සෙට් කරන්න නැහැ. මොකද ගොඩක් ස්කින් සෙට් කරාම ඇත්තටම ඩිස්ටර්බ් එකක් ඇත වෙනවා. ඉතින් ඔයාලට කැමති නම් ඒක ඇඩ් කරලා බලන්න පුළුවන්. ඉතින් මම ක්ලීන් විදියට දැන් කස්ටමයිස් කරගත්තා. මට මේ ඇඩ් කරලා ස්කින්ස් ටික හොඳට මැචි වඩ පුළුවන්. කැමති නම් අර වෙබ්සයිට් එකට ගිහින් තව ස්කින්ස් ඩවුන්ලෝඩ් කරලා මම දැන් ස්කින්ස් ඉන්ස්ටෝල් කරලා දැන් ඉන්ස්ටෝල් කරලා ඒක ඇඩ් කරගන්න ඕගේ හෝම් ස්ක්‍රීන් එකට. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ඩෙස්ක්ටොප් එක මෙන්ද ලස්සනට කස්ටමයිස් කරගන්න. හරි ඉතින් අද වීඩියෝ එක ඔයගොල්ලෝ මොනවා නම් තේරෙන තැන තිබ්බොත් එක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. විතරනේ වීඩියෝ වල ඔයගොල්ලන්ට වැදගත් වුණා කියලා ඉතන නම් අනිත් අය බලාගන්න ෂෙයා කරන්න. ඒ වගේම SLPC YouTube channel එක තමයි subscribe කරලා දා. පාඩේ දරපිට subscribe button එක click කරලා මම subscribe කරලා ඊට පස්සේ තියෙන bell icon එක click කරලා notifications on කරගන්න. එනයි SLPC YouTube channel එකකින් කියන තවත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්. Reality, no.